ජාතික තොරතුරු හා සන්නිවේදන විශිෂ්ටතා සම්මාන උළෙල සෑම වසරකදීම පැවැත්වෙන්නේ තොරතුරු හා සන්නිවේදන තාක්ෂණ නිෂ්පාදන ජාතික හා අන්තර්ජාතික තලයේ වෙළඳපොළ සඳහා ගෙන යාමේ අරමුණෙන්. 14 වන වරට මේ වසරේ සම්මාන උළෙල ඊයේ රාත්‍රියේ පැවැත්වුණේ කොළඹ තරුපහේ හෝටලයකදී. කාණ්ඩ 19ක් යටතේ සම්මාන ප්‍රදානය සිදු කරනු අතර ප්‍රවෘත්ති සහ විනෝදාස්වාදය සඳහා වූ අංශය වෙනුවෙන් ලබා දුන් එකම සම්මානය අද දෙරණ ඇප්ස් සහ වෙබ් අඩවි මෘදුකාංග සපයන ෆෝචුනා ග්ලෝබල් ආයතනය ලබා ගත්තා. එම ආයතනය වෙත සම්මානය පිරිනමනු ලැබුවේ ජෝන් කීල්ස් සමූහ ව්‍යාපාරයේ විධායක උපසභාපති රමේෂ් ෂණ්මුගනාදන් මහතා විසින්. And entertainment.